ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සීලු දෙනාම. අදත් මම ඔයාලට ගෙනාව හර්බ් ලයින් ආයතනය වෙතින් ගෙනෙන තවත් වීඩියෝවක්. අපි යන් අද වීඩියෝ එකට. මම අද ඔයාලට ගෙනාව හර්බ් ලයින් ආයතනයෙන් ඔයාලට ගෙනාපු අලුත්ම ෆේස් වොෂ් එකක් පිළිබඳ හඳුන්වා දෙන්න. මේ ෆේස් වොෂ් එකේ නම තමයි ගෝල්ඩන් ෆේස් වොෂ් එක. හර්බ් ලයින් ආයතනයෙන් නිෂ්පාදිත ගෝල්ඩන් ෆේස් වොෂ් එක මගින් සමහේ ඇතිවන අසාත්මිකතාවයන් මනාව පාලනය කරමින් කුණු දූවිලි වලින් ඔබේ මුහුණ ආරක්ෂා කර දිදුරන සමක් ලබා දී මේ බොටල් එක ඔයාලට රුපියල් 390ක් වැනි මුදලට හර්බ් ලයින් ආයතනයෙන් ඔන්ලයින් ක්‍රමය හරහා ලබා ගත හැකියි. ඔයාලට මේ ෆේස් වොෂ් එක මිලිලීටර් 100ක බොටල් එකකින් තමයි ඔයාලට හර්බ් ලයින් ආයතනය විසින් ගෙන එන්නේ. මේ නිෂ්පාදනය ඔයාලට මේ මිලට අරගෙන ඔයාලා බලාපොරොත්තු වෙන දේ සාර්ථක කර ගැනීමට දැන් තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී ඔබගේ ඇනෝම අදම වෙන් කරවා ගන්න.